ඔන්න ඉතින් අදත් ෆ්ලවර් බොකේ එකක් රැපින් කරන්න තමයි හදන්නේ. ඉතින් අපි මුලින්ම මේකට රැපින් පේපර්ස් කොළ දෙකක් අවශ්‍ය වෙනවා. එකටම කරන්න ඕනේ මේ රැපින් පේපර් එක කොටස් දෙකක් වෙන විදිහට නවාගෙන ඒ කොටස් දෙක වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වෙන් කරගත්ත කොටස් දෙක ආයෙමත් තවත් කොටස් දෙකක් වෙන විදිහට වෙන් කරගන්න ඕනේ. එතකොට අපි එක රැපින් පේපර් එකකින් අපිට ලැබෙනවා රැපින් පේපර්ස් කොටස් හතරක්. රැපින් පේපර් දෙකෙන්ම කොළ අටක් වෙන විදිහට වෙන් කරගන්න ඕනේ. ඉතින් රැපින් පේපර්ස් කොළ අටම අපි මේ විදිහට අරගෙන මේ වීඩියෝ එකේ පෙනෙනවා වගේ රැපින් පේපර්ස් කොළ අටම මේ විදිහට හදා ගන්න ඕනේ. ඉතින් අද අපි මේ රැපින් කරන්න යන්නේ මිනි ෆ්ලවර් බොකේ එකක්. ඉතින් අපි මුලදි ගත්ත රැපින් පේපර්ස් කොටස් අටම මේ මං කලින් නවාගත්ත විදිහටම සේරම ටික නවා ගන්න ඕනේ. මේකෙන් රැපින් පේපර්ස් කොටස් පහක් ෆ්ලවර් බොකේ එකේ උඩ කොටසටත් ඉතුරු කොටස් ටික ෆ්ලවර් බොකේ එකේ යට කොටසටත් මේ විදිහට සෙට් කරගන්න ඕනේ. අවසානෙට ඉතින් මේ වගේ බෝ එකක් හදලා රිබන් එකක් දාලා මේ විදිහට වැඩ ඉවර කරගන්න ඕනේ. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන ෆ්ලවර් බොකේ එකක් අපෙන් ගන්න ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න 078 68 26 672. මේ වගේ ෆ්ලවර් බොකේ එකක් අපෙන් රුපියල් 890කට ඔයාලට ගන්න පුළුවන්..